ආයුබෝවන්, ඔයාලා සියලු දෙනාම ඉතා ආදරෙන් පිළිගන්නවා. ඔන්න මං අලුත් වර්ග වලින් සුපිරිම සුපිරි පැකේජ් එකක් අරගෙන ආවා. බලන්නකෝ මා සමග මේ ඉන්නේ වයලට් ලව්. එයා ඉතා නිරෝගීව වැඩුණු මල් සමග මෙම ප්ලාන්ට් එක ඒත් සමගම මලක් පොහොට්ටුවක් සමග නිරෝගීව වැඩුණු ජේඩ් වයිට් මව් ශාකය. ඒ එක්කම මේ තියෙන්නේ මල් දෙකක් සමග මෙයත් නිරෝගීව වැඩුණු මටාටා මව් ශාකයක්. බලමු. අද වෙළඳපොළ ඉතා ඉහළ වටිනාකමක් ගන්නා වර්ග වලින් වර්ග තුනක් තමා මම මේ අරගෙන ආවේ. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මෙම වර්ග වෙන වෙනම ගන්න ගියොත් 3500ක් ක පමණ තනි මව් ශාකයක් 3500ක අගයක් ගන්නවා. ඒත් සමගම මම මෙම පැකේජ් එක වර්ග තුنين මව් ශාක තුනක් අරගෙන ඇවිල්ලා තියෙන්නේ මල් සමග. ඉතින් ඔයාට අවශ්‍ය නම් අලුත් වර්ග හොයන ඔයාලා වෙනුවෙන්මයි මේ පැකේජ් එක අරගෙන ආවේ. බලන්නකෝ මෙයාලගේ නිරෝගීකම කොහොමද කියලා. මං හිතනවා ඔබ අලුත් වර්ග සොයන කෙනෙක් නම් මේ පැකේජ් එක ඔබටයි වැදගත් වෙන්නේ කියලා. කොළ පාට ආස කරන ඔබට අලුතෙන් ආපු මේ ජේඩ් වයිට් හරිම ලස්සනයි. ඒ එක්කම රෝස පාට ආස ඔයාට මටාටා එයත් හරිම ලස්සනයි. වයලට් ලව් කියන්නේ දම් පාටට පිපෙන මලක්. ඉතින් එයත් හරිම නිරෝගී මව් ශාකයක්. ඔබට අවශ්‍ය නම් මෙම මව් ශාක තුනම රුපියල් 6500ක් වෙන මුදලකට ලබා ගන්න පුළුවන්.